ආයිබෝවන් ඉතින් TechRight එකේ YouTube channel එකට ඔයාලව ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම මේ ගැන අහලා තියෙන්නේ Dialog කරහා free data ලබා ගන්න ක්‍රමයක්. ඉතින් මේක මං හිතනවා ගොඩක් කට්ටියට try කරලා මේ ගොඩක් කට්ටියට මේ ක්‍රමෙන් ඔයාලට data ගන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එකට මේක කොහොමද කරන්න කියලා බලන්න. Find me in the corner of the room, not ready to resume. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ dial pad එක open කරගන්න. dial pad එක open කරගෙන #141 hash කියලා type කරලා call එකක් ගන්න. ඉතින් එහෙම call එකක් ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් welcome to star points කියලා menu එකක්. ඉතින් ඔයාලා මෙතන check your balance කියන එක ඉස්සරහා තියෙන අංක 1 type කරලා send දෙන්න. එහෙම send දුන්නට පස්සේ ඔයාලට පුළුවන් total points, expiry points කියලා මෙන්න මේ වගේ තව menu එකක් බලා ගන්න. ඉතින් ඔයාලා මෙතන අංක 1 type කරලා send දෙන්න. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඇති 111ක් points තියෙනවා කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක අපේ account එකට ගන්න කියලා. ඉතින් ඔයාලා ඊට පස්සේ මෙතන 91 දීලා back වෙන්න. back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් transfer star points කියලා අංක 3 තියෙනවා. ඉතින් ඔයාලා අංක 3 දාලා send දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් අංක 1 දීලා send දෙන්න. ඉතින් send දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ message එකක් බලා ගන්න. ඉතින් මේක තියෙන්නේ ඔයාගේ national identity card එක register කරලා තියෙන number එකට විතරයි මෙන්න මේ points ටික ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒ points ටික ගද්දී points 90ක් ඔයාලගේ account එකේ තියෙන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට මේ points ටික ලබා ගන්න බෑ. ඉතින් 90ක් account එකේ තියෙද්දි ඔයාලට රුපියල් 20ක් වගේ points ගන්න පුළුවන්. ඉතින් මට තියෙන 111ක් වුණාට ඔයාලා ගොඩක් reload කරන කෙනෙක් නම් ඔයාලට මීට වඩා points තියෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ගාව 200ක් විතර තිබ්බොත් 90ක account එක දීලා ගත්තොත් ඔයාලට රුපියල් 100ක data card එකක් විතර ගන්න පුළුවන් මෙන්න මේ සල්ලි වලින්. ඉතින් මෙතනට ඔයාගේ national identity card එක register කරලා තියෙන තවත් Dialog sim එකක number එකක් ගහලා මේ සල්ලි ටික ඔයාලගේ ඒ sim එකට ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඔයාලා ගාව තියෙන වෙන phones කියන්නේ පොඩි button phones තියෙනවා. ඒ button phones අනිත් ගෙදර අනිත් කට්ටිය ගන්න button phone වලින් මේව කරලා ඔයාලගේ sim එකට මේ වගේ සල්ලි අරගත්තට පස්සේ ඔයාලගේ sim එකට ලොකු ගාණක් එකතු වෙනවා. ඉතින් ඒ ටික data කරගත්තට පස්සේ ඔයාලට ගොඩක් ලොකු ගාණක් හොයා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ වලට හොඳයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහාට රතුපට subscribe button එක press කරලා මගේ channel එක subscribe කරන්න. ඉතින් ඊට හැවි තියෙන bell icon එක press කළොත් තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ bell icon එක press කරද්දී අනිවාර්යෙන් all කියන option එක දාලා තියාගන්න. එහෙනම් ඉතින් වීඩියෝට like එකක් දාගෙන යන්න යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් TechRight එකේ Instagram follow කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා මම යෙහෙන් පනාගොඩ.